සුබ දවසක් ඉස්සෙල්ලාත් කැපේ වෙතින් අද අපි කතා කරන්න යන්නේ සීගිරි චිත්‍ර කලාවේ විශේෂිතා පිළිබඳව. අපි සීගිරි රාජධානිය පිළිබඳව කතා කරොත් සීගිරි රාජධානිය ගොඩනගන්නේ අනුරාධපුර යුගයේ රජ කරපු දාතසේන රජතුමාගේ පුත් කුමාරයෙක් වන කාශ්‍යප කුමාරයා. ඉතින් මේ සීගිරි පර්වතයේ අඩි 600ක් පමණ උස මේ පර්වතයේ මුදුනේ විශාල මාලිගාවක විසූ කාශ්‍යප කුමාරයා තමයි මේ අලංකාර චිත්‍ර කරවලා තියෙන්නේ. සීගිරි චිත්‍ර පිටලා තියෙන සීගිරි පර්වතයේ ඉඳන් අඩි 60ක් පමණ පහළට වන්නට ඒ වගේම මේ සීගිරි පර්වතයේ සීගිරි සිතුවම් 500ක් පමණ තිබූ බවට විශ්වාසයක් තියෙනවා. නමුත් අද ඉතිරිව තියෙන්නේ සීගිරි චිත්‍ර 22ක් පමණයි. සීගිරි පර්වතයේ බටහිර පැත්තට වෙන්නට ඇති ගල් කුහරයක තමයි මේ සීගිරි චිත්‍ර දකින්න ලැබෙන්නේ. ඉතින් මේ සීගිරි චිත්‍ර ඇඳලා තියෙන්නේ මේ ගල් කුහරේ. ඒ නිසා ඇත්තටම මේ ගල යම් කිසි ක්‍රමයකට සකස් කරගන්න වෙලා තියෙනවා චිත්‍රාඳිද්දී. මෙතෙන්දී සීගිරි සිතුවම් ශිල්පියා භාවිත කරලා තියෙන්නේ ප්‍රෙස්කෝ බෝනෝ කියන තෙත බදාම මත ඇඳීපෙන් ශිල්ප ක්‍රමය. විශේෂයෙන් දහයියා, කොහු කෙඳි, හුඹස් මැටි, කිරි මැටි වගේ දේවල් එකට මිශ්‍ර කරලා සාදගත විශේෂ බදාම තට්ටුවක් මේ ගල මත අතුරලා ඒ මත තමයි චිත්‍රය ඇඳලා තියෙන්නේ. එතකොට මේ බදාම තට්ටුව අඟල් භාගයක් තරම් ඝනකම්. ඒ වගේම මේ බදාම් තට්ටුව ගලේ තවරලා ඊට උඩින් හුණු පිරියම් කරලා හැන්දකින් පිරිමැදලා ඒ බදාම වියලෙන්න පෙර තමයි මේ චිත්‍රය ඇඳලා තියෙන්නේ. අපි සීගිරි චිත්‍ර පිළිබඳව කතා කරොත් සීගිරි චිත්‍රවල විශේෂ ලක්ෂණ කීපයක්ම තියෙනවා. විශේෂයෙන්ම මේ සීගිරි චිත්‍ර සියල්ලම කාන්තාරෝම. එකම පිරිමි රූපයක්වත් මේ සීගිරි චිත්‍රවල දකින්නට නැහැ. ඒ වගේම ඉගෙන් ඉහළ කොටස පමණයි ඇඳ තියෙන්නේ. ඉතින් මේ කාන්තා රූප සියල්ලක්ම මල් වලින් සරසලා ඒ වගේම අතේ මල් දරාගෙන ඉන්නවා. ඒ වගේම එක එක ප්‍රමාණයේ ආභරණ පැළඳගෙන සිටිනවා. ඔබට දකින්න පුළුවන් මේ සීගිරි චිත්‍ර විශේෂයෙන් කහ රතු කොළ යන වර්ණ කීපය තමයි භාවිත කරලා තියෙන්නේ. ඒ වගේම මේ චිත්‍ර නිර්මාණය කරනකොට වැරදි අඩුපාඩු සිදු වුණා නම් ඒවත් ඒ රේඛාවෙන්ම සකස් කරලා තියෙනවා. මෙතන බොහොමයක් සිතුවම් වල උඩුකය නිරුවත් ඒ වගේම අබරණින් අලංකාර කරලා තියෙනවා. යුගල කාන්තා රූපවල එක් රුවක් රන්වන් පැහැෙනොත් අනෙක් රුව ටිකක් අඳුරු පැහැෙනොත් වර්ණ ගන්වීමට මේ කලාකරුවා සමත් වෙලා තියෙනවා. අපි කාන්තා රූපවල හිස පිළිබඳව අවධානය යොමු කරොත් සීගිරි චිත්‍රවල කාන්තා හිස් අලංකාර මලින් හා අබරණ වලින් සරසලා තියෙනවා. ඒ වගේම පැළඳ සිටින කර්ණාභරණ රවුන් හැඩේ විශාල කර්ණාභරණ. ඒ වගේම මේ හිස් පළඳනාවල මැණික් ගල් ඔබ්බවා තියෙන මගක් තමයි පෙන්නුම් කරන්නේ. ඒ වගේම මල් අතරින් නිලුම් මල් වගේ මානෙල් මල් වගේ මල් වර්ග හිසේ ගවසගෙන සිටිනවා. මේ සීගිරි චිත්‍රවල ප්‍රධාන තේමා වෙලා තින්නේ කාන්තාව. ඉතින් කාන්තාවගේ විවිධ ඉරියව් මේ සීගිරි සිතුවම්වල නිරූපණය වෙනවා. මේකේ තියෙන තවත් විශේෂත්වයක් තමයි මේකද රූපයක්වත් කෙලින්ම ඉදිරියේ බලාගෙන සිටින රූප නොවේ. එක් පැත්තකට එම නැත්නම් සම්පූර්ණයෙන්ම නැත්නම් අඩක් හරි මදක් හැරි සිටින ආකාරයේ කාන්තා රූප තමයි මේ නිරූපණය වෙන්නේ. ඒ වගේම මේගොල්ලන්ගේ අතේ නෙළුම් අරණීය මානෙල් වැලි මල් වර්ග දරාගෙන සිටිනවා. ඒ වගේම සමහර කාන්තා රූපවල අත්තල මල් වට්ටි හා ජලයේ ඉසින භාජනත් දකින්න ලැබෙනවා. සීගිරි සිතුවම් වල අලංකාරය පිළිබඳව ඒ චිත්‍ර රස විඳපු සමහර අය සීගිරි ගලේ තියෙන කැටපත් පවුරෙත් තමන්ගේ අදහස් ප්‍රකාශ කරන්න අමතක කරලා නැහැ. ඉතින් සීගිරි ගී පිළිබඳව කතා කිරීමේදී සීගිරි ගී වලත් මේ සීගිරි සිතුවම් පිළිබඳව සඳහන් වෙනවා. දිගිල් කිතල මලගාන මිහිදලම් මෙමයි ගී තොපාතගත් මහනෙල මලින් මලක් අපහට නොම දුන්හේ තුම් සෙයි ඇති බස සතා තෙපලයි. මේ විදිහට සීගිරි කාන්තාවන්ගේ අතේ තියෙන මහනෙල් මල් පිළිබඳව මේ ගීතයෙන් කියවෙනවා. සීගිරි ඝන වනාන්තරයකින් වැහිලා ගින් තියෙනකොට කාලෙකට පස්සේ සීගිරි රාජධානිය සොයාගන්නේ එච්.පී. බෙල් කියන පුජ්‍යලයා. ඉතින් ඔහු පුරා විද්‍යාව සම්බන්ධ විශේෂ දැනුමක් ඇති පුජ්‍යලෙක්.
එච්.සී.පී. බෙල් මහත්තයා, ඒ වගේම සේනරත් පරණවිතාන සූරීන්, මාටි වික්‍රමසිංහ සූරීන්, ඒ වගේම ආනන්ද කුමාරස්වාමි සූරීන් කාලෙකදී මේ සිච්චීගිරි චිත්‍ර පිළිබඳව විවිධ අත් දැක්වීම් කරලා තියෙනවා. සේනරත් පරණවිතාන සූරීන් සීගිරි චිත්‍ර පිළිබඳව කතා කරද්දී සීගිරි චිත්‍රවල ඇති රන්වන් පැහැකතුන් විජ්ජුලතා හෙවත් විදුලිය ලෙසද අඳුරු පැහැකතුන් මේකලතා හෙවත් වැස්ස ලෙසද හඳුන්වනවා. ඕපවසන්නේ විදුලිය හා වැස්ස මේ කාන්තා රූපවලින් නිරූපණය කරන බවයි. එතකොට ආනන්ද කුමාරස්වාමි මහතා කියන්නේ සීගිරි චිත්‍රවල සිටින්නේ වලාකුළු මත පාවී යන දිව්‍ය අප්සරාවන් කියලා. මොකද මේ කාන්තා රූපවල අලංකාරයත් ඕම් පැලන සිටින ආභරණ අතේ දරා සිටින මල් ආදී පිළිබඳව සලකලා බලලා ඕන් දිව්‍ය අප්සරාවන් කියලා හඳුන්වලා තියෙනවා. එච්.සී.පී. බෙල් මහත්තයා තමයි සීගිරි චිත්‍ර පිළිබඳ විශේෂ අවධානයක් යොමු කරලා ඒවා සොයාගෙන ඒවා නම් කරලා අංක කරලා ඒ වගේ මේ පිළිබඳ විශේෂ ගවේෂණයක් කරන්නේ. ඉතින් එච්.සී.පී. බෙල් මහතාගේ මතය වන්නේ පිදුරංගල විහාරයේට මල්ගෙන යන රජකුමරියන් පිරිසක් මේන් නිරූපණය වන බවයි. සීගිරියට ආසන්නෙම තමයි පිදුරංගල විහාරය පිහිටලා තියෙන්නේ. ඉතින් මේ මල්ගෙන යන රජකුමරියන් පිරිසක් බව ඔව් පවසන්න එක හේතුව තමයි මල් වට්ටිය අතේ දරාගෙන සිටීම සහ පෑන් විසින භාජන අතේ දරාගෙන සිටින රූප මෙහි සටහන් තිබීම. සීගිරි චිත්‍ර පිළිබඳව හැචල් නම් ඉතිහාසඥයාගේ මතය වන්නේ රාජකීය කාන්තාවන් පිරිසත් උසිත දිව්‍ය ලෝකයට ගිය ගමනක් පෙන්වන සිහිනයක් මෙම සිතුවම් වලින් නිරූපණය කරන බව. සීගිරි සිතුවම් පිළිබඳව මත පල කර තවත් පුජ්‍යලෙන් දෙදෙනෙක් තමයි නන්දදේව විජේසේකර සහ මාටි වික්‍රමසිංහ මහතා. සීගිරි චිත්‍ර පිළිබඳව මාටි වික්‍රමසිංහ මහතාගේ මේ මතය කියන්නේ ජල ක්‍රීඩාවේ යෙදෙන ලඳුන් මෙම සීගිරි චිත්‍ර වලින් පෙන්වන බව. එතකොට නන්දදේව විජේසේකර මහතා පවසන්නේ කාසිප රජුගේ වියෝවෙන් වැළපෙන බිසෝවරු මෙයින් නිරූපණය කරන බව. නමුත් මෙම මතයන් සනාථ කිරීම අපහසු බව මෙම සිතුවම් හොඳින් පරීක්ෂා කිරීමෙන් අපිට පැහැදිලි වෙනවා. මේ අලංකාර සිතුවම් කලාගාරය පාර්ශ්වික 1967 ඔක්තෝබර් මාසේ 14 වෙනිදා සාහසිකයන් පිරිසක් විසින් විනාශ කරලා තියෙනවා. ඒ කියන්නේ මේ සීගිරි චිත්‍ර පිළිබඳ කිසිම සැලකිල්ලක් නොදන්නා ඒවට උඩින් තාර වැනි ඝනකම් කොළපැහැ තීන්තයක් කාලේප කිරීමේ. ඉතින් මේ විනාශ වුණු සීගිරි චිත්‍ර පසුව ඉතාලියේ සිටගෙන වූ ලුසියානෝ මරන්සිනන් ශිල්පියා විසින් ඉතාම අපහසුයෙන් ඉවත් කරන ලදන. නමුත් සමහර සිතුවම් වල හිස කොටස් වෙනි අලංකාර කොටස් බේරා ගැනීමට නොහැකි වෙලා තියෙනවා. හොදා ඔබ සීගිරි සිතුවම් නැරඹීමට ගියොත් අපිට දකින්න පුළුවන් වේවි සමහර සිතුවම් වල කොටස් දකින්න නොලැබෙන වග. සීගිරි කාන්තා රූප හැරෙන්නට සීගිරි චිත්‍ර කීපයක් නයිපෙන ගුහාවෙත් දකින්න ලැබෙනවා. නමුත් ඒ වගේ තියෙන ලියවැල් කැටයම් ආදී මෝස්තර ඒ ඇරෙන මිනිස් රූප මෙම ගුහාවේ දකින්න ලැබෙන්නේ නැහැ. මේ ඔබ දකින්නේ සීගිරි සිතුවම් හොයාගත්ත මුල් කාලයේදී චිත්‍ර අංක කරමින් ඒවා පිළිබඳ තොරතුරු ගවේෂණයේ යෙදෙන එච්.සී.පී. බෙල් මහත්මයා. විශේෂයෙන් ඔබට පේනවා ඇති ලී වලින් සාදාගත්ත අට්ටාලයක සිට තමයි මේ විදිහට මේ ගුහා චිත්‍ර ඔහු අධ්‍යයනය කරන්නේ. පස්සේ එච්.සී.පී. බෙල් මහත්තයාගේ බිරිඳ සහ දරුවන් ද සමග සීගිරි සිතුවම් බැලීමට ලී අට්ටාලයක නැගී සිටින ආකාරය දැක්වෙන ඡායාරූපයක් තමයි ඔබ මේ දකින්නේ. ඉතින් ඔහු කෙතරම් අවශ්‍යතාවයකින් මේ සීගිරි සිතුවම් පිළිබඳ සොයා බැලුවද කියන එක ඔබට දකින්න පුළුවන්. මේ බොහොම භයානක අවස්ථාවක් ඇත්තටම මේ වගේ ලී අට්ටාලයක නැගලා මේ සෑහෙන උසක ඉඳගෙන මේ සිතුවම් නැරඹීමට ගිහිල්ලා ඉන්න දර්ශනයක් තමයි මේ ඔබ දකින්නේ. ඉතින් කොහොම හරි සීගිරිය එදා අලංකාරව ගොඩනැපු කාශ්‍යප රජතුමා මේ සීගිරි සිතුවනොත් යම්කිසි තැනක මේ විදිහට අලංකාරව ගොඩනගලා තියෙනවා. අද ඇත්තටම ලෝක ප්‍රකට සිතුවම් විදිහට මේ සීගිරි චිත්‍ර හඳුන්ලා දෙන්න පුළුවන්. ඔබ මේ දකින ඡායාරූපය සිතුවමට නැඟු ඡායාරූපයක්. සීගිරි එදා ගොඩනගන්නට ඇතැයි සිතන්නේ මේ ආකාරයට ඔබට පේනවා ඇති ඇතුම් ඒ වගේම මිනිසුන් වැඩ කරන ආකාරය මෙදිය පොකුණු අගල් ආදී සකස් කරන්න ඇතින් සීගිරිය පේනවා. ඒ වගේම කාශ්‍යප රජතුමා බිසෝරුන් සමග එය නරඹමින් සිටින ආකාරය ඔබ මේ දකින්නේ. සීගිරි සිතුවම් වලට සමාන සිතුවම් ලෝකේ තවත් කීප ස්ථානයකින්ම හම්බෙනවා. එතනදී ඉන්දියාවේ අජන්තා ගුහා චිත්‍රවලට නම් බොහෝ සමානකම් දක්වනවා මේ සීගිරි සිතුවම්.
අඳුරු පැහැමෙන් ආලෝකමත් යුගල සිතුවම් අජන්තා සිතුවම් වලත් දකින්නට ලැබෙනවා. ඒ වගේම මේ සිතුවම් වල හැඩතල රේඛා භාවිත යනාදී පිළිබඳ බැලුවත් බොහොම සමාන ලක්ෂණ අජන්තා සිතුවම් වලත් දකින්නට ලැබෙනවා. ඉතින් ඇත්තටම සීගිරි චිත්‍ර පිළිබඳව කතා කිරීමේදී සීගිරි සිතුවම් ශිල්පියා ඔහුගේ හැකියාව මනාව මෙම සිතුවම් තුළින් ඔපනන්වලා පෙන්වලා තියෙනවා. ඒටි කාන්තා ලාලිත්‍ය විදහා දක්වන සීගිරි සිතුවම් සාක්ෂි දරනවා. ඇත්තටම සීමිත වර්ණ ප්‍රමාණයක් භාවිතා කරලා ඒ වර්ණ ප්‍රමාණය මනාව හසුරුවමින් ඒ වගේම ප්‍රාණවත් රේඛා භාවිතා කරමින් ශිල්පීය දක්ෂතා ඉතාම හොඳින් ප්‍රදර්ශනය කරලා තියෙනවා. අපිට එක හා සමාන ලෙස පෙවුණත් මේ සීගිරි සිතුවම් එකිනෙකට වෙනස් ආකාරයෙන් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. එකකට එකක් සමාන සීගිරි කාන්තා රූප දකින්නට නැහැ. ඉතින් අද සීගිරිය ලෝක උරුමයක් ලෙස නම් කරලා තියෙනවා. ඒ කියන්නේ අපේ වටිනා වස්තුවක් විදිහට සීගිරි අපි රැක ගන්න ඕනේ. ඇත්තටම අනුරාධපුරයේ යුගයේ අපේ කලා ශිල්පවල අපේ සිතුවම් ශිල්පයේ නෂ්ටාවශේෂ තමයි ඇත්තටම මේ පෙන්නුම් කරන්නේ. ඉතින් මම හිතනවා ඔබ සීගිරි සිතුවම් කලා පිළිබඳ යම්කිසි දැනුමක් මේ වීඩියෝ නරඹලා ලබා ගන්න ඇති කියලා. ඉතින් මේ වගේම තවත් වීඩියෝකින් තවත් නැවතත් දවසක හමු වෙනතුරු අදට අපි සමු ගන්නවා. ඉතින් ඔබ අපේ වීඩියෝ නරඹලා ලයික්ස් කරන්න, කමෙන්ට්ස් කරන්න, ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. බොහොම ස්තුතියි.